බිස්නස් එකක් කරන ඔයා මොන තත්ත්වයක හිටියත්, කුඩා ව්‍යාපාරයක් නැත්නම් මහා පරිමාණ ව්‍යාපාරයක් කළත් ඔයාලට වැදගත්ම දෙයක් තමයි මේ සෝෂල් මීඩියා ප්ලැට්ෆෝම් එකක් කියන එක. ඇයි මේ සෝෂල් මීඩියා ප්ලැට්ෆෝම් එකක් අවශ්‍ය වෙන්නේ? ඔයාලට ඔයාලගේ භාණ්ඩ හා සේවාවන් ඔයාගේ ටාගට් ඔඩියන්ස් එකට නැත්නම් ඔයාගේ භාණ්ඩ මිලදී ගන්න අය වෙත පහසුවෙන්ම වැඩි මුදලක් වියදම් කරන්නේ නැතුව අඩු වියදමින් නැත්නම් නොමිලේම ඔයාගේ ටාගට් ඔඩියන්ස් එකට මේ භාණ්ඩ හා සේවා හඳුන්වා දෙන්න පුළුවන්. ඉතින් මේක සරලයි. හරිම ලේසි. Facebook වගේම Instagram, TikTok, YouTube වගේ ප්ලැට්ෆෝම් ගොඩක් තියෙනවා. සෝෂල් මීඩියා ප්ලැට්ෆෝම් ගොඩක් තියෙනවා. එකක් හරි යූස් කරලා ඔයාට පුළුවන් ඔයාගේ භාණ්ඩ හා සේවා ඔයාගේ පාරිභෝගිකයන් වෙත ළඟා කරගන්න. සමහර අය ඉතින් දැන් බිස්නස් කරන කට්ටිය මට කියන දෙයක් තමයි මට මේකට වෙලාවක් නෑ මේ වගේ දේවල් වලට. හරි. ඒකට අපි සොලියුෂන් එකක් ගෙනහලා දීලා තියෙනවා. මොකද්ද සොලියුෂන් එක? මෙන්න මේකයි සොලියුෂන් එක. ඔයාලගේ ව්‍යාපාරයට ඔයාලට Facebook page එක නිර්මාණය කරලා දීලා වගේම ඒ Facebook page එක දවසින් දවස අප්ඩේට් කරලා ඔයාගේ භාණ්ඩ හා සේවාවන් ඔයාගේ පාරිභෝගිකයන් වෙත ළඟා කරගන්න අපි සහාය ලබා දෙනවා. ඉතින් වැඩි දෙයක් නෑ, මෙච්චරයි, සරලයි. අපේ නම්බර් එක තියෙනවා පල්ලෙහා. ඒකට මැසේජ් එකක් දාන්න.